ඔයාලා දන්නවද මැද පෙරදිගෙන් එන මෙට්‍රික් ටොන් ලක්ෂක ප්‍රමාණයේ තෙල් ටැංකියකට ලංකාවේ රජයෙන් කොච්චරක් ගෙවනවද කියලා. ඇමරිකන් ඩොලර් මිලියන 40ත් 50ත් අතර ලංකාවේ රජයෙන් මේ තෙල් ටැංකියකට ගෙවනවා. ඉතින් මේ තෙල් ටැංකියක් ලංකාවේ අකණ්ඩව තෙල් සැපෙව්වත් මාස 3ක් 4ක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඕ ඊටත් වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ වටිනාකම වඩා වැඩියෙන් ලෝකෙ කෙනෙක් ගාව අත්ොල්ලෝසු තියනවා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? මේ කවුද? එයා ගාව තියෙන වටිනා අත්ොල්ලෝසු 5ක් සම්බන්ධයෙන් අද අපි කතා කරනවා. ඉතින් ඔයත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරලා එකතු වෙන්න කියන ගමන්ම අපි අලුතෙන් වීඩියෝ එකක් දාපුවම ඉක්මනින්ම ඔයාලා ගාවට ගෙන්න ගන්න notification bell එක on කරලා තියාගන්න. හරි. අපි යමු එහෙනම් අපේ වීඩියෝ එකට. 2024 පොප් සංගරාවට අනුව richest personලා 10 දෙනා අතරේ ඉන්දියාවේ මුකේෂ් අම්බානි ඉන්නවා. ඉතින් මේ මුකේෂ් අම්බානිගේ බාලම පුත්‍රයා ගාව තමා මේ වටිනා අත්ොල්ලොසු තියෙන්නේ. ඔහුගේ නම තමා ආනන්ද් අම්බානි. ඇත්තටම මෙතන වටිනාකම ඇමරිකන් ඩොලර් බිලියනයකටත් වඩා වැඩි කියලා ඉන්දියානු මාධ්‍ය වාර්තා කරලා තියෙනවා. ඉතින් මෙතනින් වටිනාකම සහ දුර්ලභතාවය අනුව අද අපි ඔයාලට අත්ොල්ලොසු 5ක් සම්බන්ධයෙන් කියලා දෙනවා. පස්වෙනි එක තමා රිචඩ් මයිල් RM26 1 Panda Tour Beyond. රිචඩ් මයිල් කියන්නේ ශරි අත්ොල්ලොසු හදන සමාගමක්. මෙයාලා මොකක් හරි ඔල්ලොසුවක් හදන්නේ ටීම් එකට එහෙම නැත්නම් ස්පෙસિෆික් දෙයකට. ඒ කියන්නේ ප්‍රසිද්ධ පුද්ගලයෝ, ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ්, සමාජයේ වැඩි වශයෙන් කතා කරන මාතෘකාවක් සම්බන්ධයෙන් ටීම් කරලා තමා තොල්ලොසු නිෂ්පාදනය කරන්නේ. 2013 දී මෙයාලා හදනවා පරිසරයත් ඒ වගේම වඳ වී යෑමේ තර්ජනයට ලක් වෙච්ච සත්තු නියෝජනය කරන්න අත්ොල්ලොසුවක්. මේක තමා RM26 කියන අත්ොල්ලොසුව. මේකට එයාලා පැන්ඩෙක් ඩිසයින් කරලා තියෙන නිසා RM26 පැන්ඩා කියන නම දාලා තියෙනවා. පැන්ඩා යෙදීමට විශේෂ හේතුවක් තියෙනවා. මොකද පැන්ඩා කියන්නේ ලෝකේ වඳ වී යෑමේ තර්ජනයට ලක් වෙච්ච සතුන්ගේ ගෝලීය තානාපති. පුදුමයි නේද? මේක තවත් පුදුම වෙන්න කාරණාවක් තමයි මේක ලෝකෙටම හදලා තියෙන්නේ රිචඩ් මයිල් සමාගම කෑලි 15ක් විතරයි. ඒක නිසා මේක අති දුර්ලභ ඔල්ලොසුවක් වෙනවා. ඉන්දිය මාධ්‍ය වාර්තා කරන විදිහට මේකේ රතු පාටින්, නිල් පාටින්, කොළ පාටින් ඒ වගේම සාමාන්‍ය විදියට හදන මේ RM26 Panda කියන එකෙන් අත්ොල්ලොසු ආනන්ද් අම්බානි ගාව තියෙනවා. මේ සීමිත අත්ොල්ලොසු 15න් 4ක්ම ආනන්ද් අම්බානි ගාව තියෙනවා කියන්නේ ඒක තවත් පුදුමයක්. ඒ වගේම මේකේ මිල ආසන්න වශයෙන් ඇමරිකන් ඩොලර් මිලියන 1.5 වල ඉඳන් 6 මිලියන් දක්වා වැඩි වෙනවා කස්ටමයිස් කරලා ගන්නවන. අපේ රුපියල් වලින් මේක ගත්තොත් එහෙම කෝටි 45 ඉඳන් කෝටි 180ක් වගේ වෙනවා. ඉතින් කොච්චර වටිනව නේද මේ අත්ොල්ලොසු. ඒ වගේම කැරට් 18 white gold යොදලා තියෙනවා මේක අලංකාර කරන්න. අනෙක් පුදුම හිතෙන කාරණාව තමයි රිචඩ් මයිල් කම්පැනි එයාලගේ අත්ොල්ලොසු වලට ලෝකේ දුර්ලභම මැණික් වර්ගය වෙන බ්ලැක් ඔනික්ස් යොදා ගන්නවා. ඒකේ මෙකැනිසම් එකට සහ බ්ලැක් බෙසල් එකට. හතරවෙනි එක තමයි RM56 2 Sapphire Tour Beyond කියන්නේ. මම උඩින් කිව්වා RM සමාගමම තමයි මේකත් හදලා තියෙන්නේ. මේක වටිනාකම ඇමරිකන් ඩොලර් මිලියන 2ක්. මේකත් උඩින් කිව්වා වගේම ලිමිටඩ් එඩිෂන් එකක්. ලෝකෙටම තියෙන්නේ කෑලි 10කටත් වඩා අඩු ප්‍රමාණයක්. මුළු උඩින්ම ක්‍රිස්ටල් සෆයර් කැටයක් යොදාගෙන තමයි මේක හදලා තියෙන්නේ. මේකේ මෙකැනිසම් එක උඩින් පේන විදියට. මේක නිසාම 2011 මේක රිලීස් කරද්දී ඉන්ඩස්ට්‍රි එකේ බිග් හිට් එකක් වුණා. තුන්වෙනි එක තමයි RM56 1 Green Sapphire. මේක හදලා තියෙන්නේ රිචඩ් මයිල් සමාගමව තමයි. RM56 2 එකේ අති සාර්ථක එහෙම නැත්නම් බිග් හිට් එකක් වෙච්ච නිසා ඒක ඉන්ස්පයර් කරගෙනම ඔවුන් හදනවා RM56 1 series එක. මේකත් හදලා තියෙන්නේ RM56 2 Sapphire Tour Beyond කියන ඔර්ලොසුව හදලා තියෙන විදිය තමයි. වෙනසකට තියෙන්නේ කොළ පාට මැණික් කැටයක ඇතුලේ මෙකැනිසම් එක පේන විදිහට තමයි මේක හදලා තියෙන්නේ. වර්තමාන වෙළඳපොළ වටිනාකම ඇමරිකන් ඩොලර් මිලියන 3ක් වෙනවා වගේම ගොඩක් අය කියන විදිහට ආනන්ද් අම්බානි කස්ටමයිස් කරලා අරගෙන තියෙන්නේ ඇමරිකන් ඩොලර් මිලියන 6කට ආසන්න ප්‍රමාණයකට. මේ අත්ොල්ලොසුවත් ලිමිටඩ් එඩිෂන් එකක් වුණාට කිසිම තැනක නිෂ්පාදනය කරපු කොන්ටිටිය සඳහන් කරලා නැහැ. ආනන්ද් අම්බානි ගාව වගේම ඇමරිකානු රැප් ගායක JZ ගාවත් මේ ඔල්ලොසුව තියෙනවා. මොකද JZ ගේ අයිකන් එක තමයි මේ RM56 1 Green Sapphire අත්ොල්ලොසුව. දෙවෙනි එක තමයි Patek Philippe Sky Moon Tour Beyond 6200G001. ලෝකේ වටිනාම ලක්ෂරි අත්ොල්ලොසු හදන ප්‍රධාන සමාගම වන
පතෙක් පිලිප් සමාගම විසින් තමා තා සංකීර්ණ අත්ඔල්ලොසුව නිෂ්පාදනය කරලා තියෙන්නේ. වටිනාකම් වශයෙන් ගත්තොත් එහෙම ඇමරිකන් ඩොලර් මිලියන 5ත් 8ත් අතර වගේ ප්‍රමාණයක් වෙනවා. මේකේ තීම් එක සහ කන්සෙප්ට් එක තමා රෑ අහසේ හඳ තියෙන ආකාරය සහ හඳ ගමන් කරන ආකාරය. හැබැයි මේ තීම් එක තියෙන්නේ වෙලාව බලන පැත්තේ නෙවෙයි අනිත් පැත්තේ. ඒක නිසා ෆ්‍රන්ට් බෙසල් එකේ සහ බ්ලැක් බෙසල් එකේ දෙපැත්තෙම වෙලාව බලා ගන්න පුළුවන් වෙන විදිහට තමා මේ අත්ඔල්ලොසුව නිෂ්පාදනය කරලා තියෙන්නේ. කැරට් 18 රෝස් ගෝල්ඩ් යොදාගෙන ඉතා සංකීර්ණ ටයිම් මෙකැනිසම් එකකට තමා මේ ඔල්ලොසුව හදලා තියෙන්නේ. පතෙක් පිලිප් සමාගම නිර්මාණය කරපු ඉතා සංකීර්ණ අත්ඔල්ලොසු ලිස්ට් එකේ දෙවනියට තියෙන්නේ මේ අත්ඔල්ලොසුව. මේකේ ටයිම් මෙකැනිසම් එක කොච්චර සංකීර්ණද කියනවනම් දැත්තිරෝධ සහ ඒකට අවශ්‍ය පාර්ට්ස් 705කට වඩා ප්‍රමාණයක් තියෙනවා සහ ටෝටල් පාර්ට්ස් ප්‍රමාණය 1300කට වඩා වැඩි වෙනවා. ඒකත් එක්කම මේක කොච්චර සංකීර්ණද කියලා ඔයාලට හිතා ගන්න පුළුවන් වෙනවා. මේකත් ලිමිටඩ් එඩිෂන් වොච් එකක් වෙනවා වගේම මේකේ දැනට ලෝකේ තියෙන්නේ හරියටම 3යි. එතනින් එකක් තියෙන්නේ ආනන්ද අම්බානි ගාව. පළවෙනි එක තමා තා විශේෂම එක. ඒක තමා පතෙක් පිලිප් ග්‍රෑන්ඩ් මාස්ටර් චයිම්. මං උඩින් කිව්වනේ පතෙක් පිලිප් කියන්නේ ලෝකේ තියෙන වටිනාම අත්ඔල්ලොසු හදන සමාගම් වල පළවෙනියට තියෙන සමාගම කියලා. මෙයාලා හදපු තාම සංකීර්ණ අත්ඔල්ලොසු වලින් ලිස්ට් එකේ පළවෙනියට තියෙන්නේ මේ ග්‍රෑන්ඩ් මාස්ටර් චයිම් එක. ලිමිටඩ් එඩිෂන් එකක් වෙන මේ වොච් එක ඇමරිකන් ඩොලර් මිලියන 9ක් 10ක් වෙද්දී අතේ පළඳින පටිය හදලා තියෙන්නේ පදම් කරපු පියෝ ක්‍රොකොඩයිල් ස්කින් එකකින්. ලෝකෙටම හදලා තියෙන්නේ මේකෙන් කෑලි 7යි. දැක්ක නේද කොච්චර මේක දුර්ලභයිද කියලා. මේක සංකීර්ණ වෙන්න හේතුව තමා ටයිම් මෙකැනිසම් එකට දැතිරෝධ සහ ඒ වගේ අදාළ කොටස් 1300කට වඩා ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම ස්ට්‍රක්චර් එකට කොටස් 215කට වඩා ප්‍රමාණයක් තියෙනවා. මේක අත්ඔල්ලොසුවක් නෙවෙයි සංකීර්ණ භවයේ ප්‍රතිමූර්තියක්. මොකද මෙච්චර පොන්චි ඔල්ලොසුවක් ඇතුලේ මෙච්චර කෑලි ගොඩක් කොහොමද තියෙන්නේ කියලා අදටත් කාටවත් හිතා ගන්න බෑ. ඒ වික්‍රමය කරලා තියෙන්නේ පතෙක් පිලිප් සමාගම විතරයි. ඉතින් මෙච්චර සංකීර්ණ අත්ඔල්ලොසුව ලෝකේ කෑලි 7ක් තියෙද්දි ඒ කෑලි 7න් එකක් තියෙන්නේ ආනන්ද අම්බානි ගාව. ලෝකේ එක එක පුද්ගලයන් ගාව එයාලටම වෙනස් වූ විනෝදාංශ තියෙනවා. ඉතින් ඒකෙන් එයාලා ලයිෆ් එක එන්ජොයි කරනවා. ආනන්ද අම්බානිගේ විනෝදාංශය තමා දුර්ලභ ඒ වගේම වටිනා අත්ඔල්ලොසු එකතු කරන එක. ඒකෙන් ආනන්ද අම්බානි ලයිෆ් එක එන්ජොයි කරනවා වගේම පර්සනල් බ්‍රෑන්ඩ් එක ඩිවලොප් කරගන්න විදිය තමා මේ අත්ඔල්ලොසු වලින් එයා ලෝකෙට පෙන්වන්නේ. මොකද මේ වගේ දෙයක් කරපුවාම මුළු ලෝකෙම ඒක සම්බන්ධයෙන් කතා වෙනවා. කිසිම ප්‍රොමෝෂන් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක තමා දැනට ලෝකේ තියෙන වටිනාම සහ ප්‍රසිද්ධම පර්සනල් බ්‍රෑන්ඩින් කැම්පේන් එක කිව්වොත් මම හරි. මට මිස් වෙච්ච මොකක් හරි වටිනා දුර්ලභ අත්ඔල්ලොසුවක් අනන්ත අම්බානි ගාව තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන් යන්න කියන ගමන්ම මාකටිං කරුණු දැනගන්න අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න. හරි. ගෙන් එන්නම් සුබ දවසක්.